හැබැයි බබාලගෙන් ඉස්සර වෙලාම අහලා බලමු දැන් බබා මම කියන දේවල් හොඳට අහගන්න ඕනේ දැන් බලන්න බබා මේකේ ඉන්නවා ණය දැන් මේකේ ඉන්නවා ණයගේ පැටියා දැන් මේකේ ඉන්නවා ණයගේ හැපින්ද ගෑනු සතා දැන් මේකේ ඉන්නවා ලක්ෂණ පිඹුරේ මේ තුන් දෙනා හතර දෙනා මම එක එක කෙනා එළියට දාලා මම පෙන්නන්නම් බබාලා බයයිද නැහෙනි බය නැහෙනි හරි ගීනාපොඩගිටවන් කලබල නැතුව අන්න හැපින්න පොඩ්ඩක් එළියට වරින් හැපින්න කවරින් ගෑන්රට තාම පුඩි අනත්මා ආ පුඩි රාල බලන්න මේ පැත්තට ටිකක් එන්නකෝ බලන්න පුඩි රාල බල පුඩි රාල මේ පැත්තට ආවිල්ලා හිමින් සැරිය පොඩ්ඩක් ආ මේ නය ගාවට ආවිල්ලා අනනන පුඩි රාල උඹ මේ පැත්තට ආවිල්ලා නෑ මේ අනන හිමින් සැරිය කලබල නැතුව අයියෝ නිකන් හදිසි වෙන්නේ නැතුව ඉතින් බලන්න දැන් මේ පොඩි රාල බලන්න දැන් හොඳ ලක්ෂණද දැන් මේ පොඩි අනන පොඩි රාලේ නෑ ආ පොඩි රාලයි මේ පැතර වලින් ඉතින් බලන්න දැන් හොඳ ලක්ෂණද දැන් පොඩි රාලේක බලන්න දැන් වැඩ ටිකක් බලන්න හොඳ ලක්ෂණද කියන්න ඕනේ ඉතින් බලන්න දැන් පොඩි රාල හොඳ ලක්ෂණද දැන් නැගිටලා බලන්න දැන් ඔකටම වැඩ ටිකක් පේනවා කියලා සලු ටිකක් ගන්න අනේ කතායි කල්දින හොඳට වැඩ පේනනවා කියලා බලන්න පොඩි රාල කට්ටියටම බලන්න හොඳ ලක්ෂණට පොඩි රාල බලන්න සලුක් දාගෙන අනේ බලන්න පොඩි කට්ටියට මේ වැතල දාන්න අපි හංගනවද පාන්නේ කතාවිලා ඕක තාන්න බාවිලා අනේ කතාවිලා ඉතින් බලන්න කහන්නක බලන්න පොඩි රාලගේ පිනිමක් බලන්න ලක්ෂණට බල්ටික් හාදී තයික ගන්නක බලන්න තව පිනිමක් බලන්න තව බල්ටික් ගන්නක බලන්න හාදී තව වැඩ වෙනන කියලා ගන්න බලන්න තවත් ගමනක් බලන්න පොඩි රාල බලන්න තවත් දෙයක් බලන්න හාදී තව වැඩ වෙනන කියලා ගන්න බලන්න තව වැඩ වෙනන කියලා හැබැයි බලන්න දැන් පොඩි ගහලා බලන්න දැන් පිනු දෙක තුනක් ගහලා පින්නවා දැන් බලන්න දැන් මේ අපි අන්තාදුපුර පැත්තේ පොළොන්නරුව පැත්තේ දඹුල්ල පැත්තේ එයාලා ගොයිතැන් කරන කට්ටිය දැන් එයාලා උදේට අවාද යනවා ඒවා බලන්න ඉතින් මේ විදිහට බලන්න දැන් පොඩි ගහලා බලන්න මේ විදිහට යන විදිහ ටිකක් කියන්න බබාලට බලන්න අන්න එහෙම බලන්න පොඩි වගාදී තියාගෙන යන්න මේ බලන්න පොඩි ගහලක වත්ත වටේ රවුමක් දෙකක් යන්නේ වලුවානේ කොණ්ඩාලේක වත්ත ටික බලන්න කුඹුර ටික බලන්න හේන ටික බලන්න අනේ බලන්න වත්තේ කවුද පොල් කැඩිය කවුද අඹ කැඩිය කවුද පොස් කැඩිය කවුද කියලා හොඳට අරගෙන බලන්න කලී තියගෙන තව වටයක් දෙකක් එන්නක බලන්න රවුමක් බලන්න පොඩි ගාල මේ පැත්තේ බලන්න කැඩිය අනේ එහෙම බලන්න පොඩි ගාල අයියෝ මකට ඇවිල්ලා කෝටුවක් දාලා ඉන්නේ අයියෝ මේ හොඳට ගන්න බලන්න කෝටුව බලන්න අයියෝ පොඩි ගාල ඉතින් අරගෙන අනේ එහෙම ආවිල්ලා ගෙනල්ලා එහෙම එක තියන දැන් බලන්න දැන් මේ වලල්ලෙන් පැනලා පිනිමක් ගහලා පෙන්න බම් බලන්න ලක්ෂණට බලන්න පොඩි රාල ගහනක බලන්න ලක්ෂණ පිනිමක් බලන්න පොඩි රාල අනේ ආහාරියට
තව එකක් ගන්න එක බලන්න තව වැඩි ටික පෙන්නවා කියලා බලන්න පොඩි රාල හොඳ ලක්ෂණ ගන්න එක බලන්න ඒ බෑග් එක අදින් න්යායිය පොඩි රාලල් මල්ලාරක න්යායිය ඉතින් තව එකක් ගන්න එක බලන්න තව පොඩි රාල බලන්න තව පිනිමක් බලන්න තව වැඩි ටික පෙන්නවා කියලා බලන්න අහාරියට තව වැඩ පෙන්නවා කියලා ගන්න බලන්න තවත් ගමනක් බලන්න පොඩි රාල අහාරියට හැබැයි බලන්න දැන් පොඩි රාල බලන්න දැන් කියන කියන දේ සෙල්ලම් වැඩි ටික පෙන්නවා දැන් බලන්න දැන් කොහමද බලන්න දැන් අවුව වෙලාවේ දැන් අපේ පොඩි බබාලා බලන්න අයියලා එමු මල්ලිලා අනේ මල කොයි හොඳ දාගෙන ඉන්නකෝ බලන්න පොඩි දාන්න මොනාල අන්නේ දැන් දාගෙන යන්නේ බලන්න පොඩි වාදයක් කරලා කයි නම තියාද බලන්න අවුව වෙලාවේ අයියෝ ඔය තොපියත් මග දාන්න ඉතින් අවිල්ලා බලන්න දැන් පොඩි දාල ගහන්නකෝ බලන්න තව පිළිමකුත් බලන්න පොඩි දාල ගහන්නකෝ බලන්න තව බල්ටික් බලන්න ආදී හැබැයි බලන්න දැන් පොඩි දාල දැන් ඉස්සර රජ කාලේ ඔයා වැරදි කෙරුවා කියලා කොහොමද අර ගම මැදට වෙලා උල තිබ්බ තාලු රජ කාලේ උල තියන්නේ රජ කාලේ උල තියන්නේ හැබැයි ටිකක් පරිස්සමෙන් ඉඳගනි පොඩි රාල රජ කාලේ උල තියලා හන්නේ ඉස්සර වැරදි කෙරුවා කටියන දඩුවම දී ආ ඉතින් බලන්න දැන් ආ කතා එකක් දෙන්න බායකින් ඔකොටම බලන්න හොඳට දාන්න හොඳට දාන්න ආ මේව කතා හරි කොයින ආ කතා කින් දලු ටිකක් දීලා ඉතින් හිමලක් දැහලා සලු ටිකක් දාන්න ලස්සන ලොකු පිඹුරෙක් ඉන්නවා ඒ පිඹුරත් මං එළියට දාලා මං පෙන්නන්නම් බලන්න